අපි අද ෆෝන් එකයි පර්ස් එකයි දාගන්න පුළුවන් පුංචි දේවල් දෙක තුනක් දාගන්න පුළුවන් විදිහේ බෑග් එකක් හදමු. මේක ඔයාලට ලොකුවට හදාගන්නත් පුළුවන්. මුලින්ම මතක් කරන්න ඕනේ ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම මාව subscribe කරන්න. ඒ වගේම ළඟ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාට notification එක මගෙන් දැනගන්න පුළුවන්. මේක දැන් ඔයාලට තේරෙනවා ඇති කොහොමද කරන්න කියලා. මගේ වීඩියෝස් මුලින් ඉඳන්ම බලන කෙනෙක්ට නම් ඉතින් මේක හොඳටම පැහැදිලියි.
මම මේක සම්පූර්ණ ව්‍යාගෙන අවසන්. දැන් මේකට අඬුවක් අවශ්‍යයි. ඉතින් අපි ඒක කොහොමද දාගන්නේ කියලා බලමු. සම්පූර්ණයෙන් ඉතින් මගේ වීඩියෝස් මුලින් නම් බලන කෙනෙක්ට නම් මේකේ ෆිනිෂ් එක මොකක්ද කියලා ඔයාලට තේරෙනවා. ඔයාලා දන්නවා මම කියලා දීලා තියෙනවා. ඉතින් මේ විදිහට මේකේ ෆිනිෂ් එකත් ඔයාලා දාගන්න. ඔන්න එහෙනම් මේ බෑග් එක වියලා අවසానයි. මේ වගේ වැදගත් වීඩියෝ තව ඉස්සරහට ගොඩක් නරඹන්න පුළුවන්. මම subscribe කරලා අනිවාර්යයෙන්ම ළඟ තියෙන bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඔයාලට තවත් අවශ්‍ය කරන වීඩියෝ එකක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. මම මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඔයාලා වෙනුවෙන්ම දානවා. ඕකේ එහෙනම් මේ විදියට තවත් ලස්සන වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. මේ ඔයාලගේ දිනු ක්‍රිස්මස්